ඒ සෙල් ටෙක්නික් පොඩ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම අද කතා කරන්න යන්නේ emoney site එකක් ගැන, application නෙවෙයි site එකක් ගැන. මේකට log වෙලා ටික දවසකින් ඔයාලට withdrawal එකක් ගන්න පුළුවන්. මේකේ ඔයාලට tasks complete කරන්න මොනවත් කරන්න දෙයක් නැහැ. ඒකට log වෙලා එක mining කරන්න තියෙන. මේක mining එකක්. ඊට පස්සේ මේකේ වෙන website වගේ mining විතරක් නෙමෙයි කරන්න තියෙන්නේ. free spin කරලා වගේ කරලා ඔයාලට මේකේ බර ගාණක් හොයන්න පුළුවන්. මේක earn කරන්න තියෙන්නේ USDT නෙමෙයි Tron. මම ඔයාලට කියන්නම් මේකට ඩවුන්ලෝඩ් කරගන්න ඕන wallet එකයි මම විස්තර ටික මම වීඩියෝ එකට ගිහින් කතා කරන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මේ වාගේ වීඩියෝ වගේ ළඟටම ගෙන්න ගන්න. හැපි තියෙන bell icon එක all දාගන්න. එහෙනම් අපි යන් වැඩි කතා නැතුව වීඩියෝ එකට. ඔයාලා කරන්න ඕන මම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ link එකක් දාලා තියන්නම්. ඔයාලා ඒ link එකෙන් එන්න. ඔයාලා ඒ link එකෙන් ආවට පස්සේ මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට තමයි load වෙන්නේ. ඔයාලා කරන්න ඕන මෙන්න මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ දැන් මෙතෙන්ට තියෙන්නේ ඔයාලගේ කෙලිම email address මොනවද දෙන්න නෙමෙයි. මෙතෙන්ට තියෙන්නේ ඔයාගේ Tron address එක දෙන්න. ඒ කියන්නේ TRX address එක. ඔයාලා Binance එකක් හරි Trust wallet එකක් හරි තියෙනවා නම් ඔයාලට මේක කරගන්න පුළුවන්. future pay wallet එකකුනුත් පුළුවන්. මම ඔයාලට පළවෙනිට කියන්නම් Binance එකෙන් කොහොමද කියලා. මේකට TRX address එක ගන්න කියලා. ඔයාලා මේ Binance app එක open කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕන මේ හැබැයි තියෙන මේ wallet කියන එක touch කරන්න. wallet කියන එක touch කරාට පස්සේ ඔයාලට මෙතන පුළුවන් deposit කියලා එකක් බලා ගන්න. ඔයාලා මේ deposit කියනකොට එකපාරට touch කරන්න. touch කරලා ඉවරලා ඔයාලා මෙතන search කරන්න TRX කියලා. ඊට පස්සේ TRX Tron කියලා. ඊට පස්සේ මෙතනින් ඔයාලා Tron T20 මේ 20 කියලා තියෙන එක දාගන්න. දාගෙන ඉවරලා ඔයාලට බලා ගන්න පුළුවන් deposit address කියලා. මේ address එක copy කරගන්න. copy කරගෙන ඉවරලා මෙතෙන්ට paste කරගන්න. මම දැන් මෙහෙම වෙන එකකින් ගත්ත එකක් තියෙනවා. මම ඒක දෙන්නම්. ඔයාලා Trust wallet එකෙන් ගන්නව නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ වැඩ. ඔයාලා කරන්න ඕන පළවෙනියෙන්ම Trust wallet එක open කරගන්න. මම මගේ Trust wallet එක open කරගන්නම්. open කරගත්ත පස්සේ මෙන්න මෙහෙම තමයි open වෙන්නේ. ඔයාලා මේ මෙතන ඇති පොඩ්ඩක් යටට ගියාට පස්සේ Tron කියලා TRX කියලා ඔයාලා මේකේ මේ receive කියන එක දෙන්න. receive කියන එක දීලා මේක copy කරගන්න. ඒකිනුත් පුළුවන්. ඊළඟට ඔයාලා purchase pay එකෙන් ගන්නව නම් මේ future pay එකෙන් ගන්නව නම් ඔයාලට කරන්න තියෙන්නේ ඒත් අර වගේම වැඩක් තමයි. ඔන්න future pay එක load වුණා. ඔයාලා මෙතන මේ wallet කියන එකට ගියාට පස්සේ ඔන්න ඔය විදිහට load වෙයි. load වුණාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලගේ මේ තියෙන හැටි. ඔයාලා මේක click කරලා ඔයාලගේ මේ Tron එක select කරගන්න. select කරගෙන යලා මේ පල්ලෙහා තියෙන address එක copy කරගන්න. ඊට පස්සේ එනනේ මොකක් හරි එකක් අතෙන්ට ගිහින් copy කරගෙන ඉවර නම් මෙතෙන්ට මේ paste කරගන්න. paste කරන් ඉවර වෙලා මෙතෙන්ට ඔයාලා අංක 6ක වගේ normal password එකක් දෙන්න. ඒක ඔයාලට withdrawal එක ගනිද්දිත් ඕන වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා දෙන්න ඕනේ මෙතන මේ start mining කියන එක දෙන්න. start mining කියන එක දුන්නාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක දැන් ඉස්සෙල්ලා ඉඳලා මම මේක mining වෙන්න දාලා තිබ්බා. ඔයාලට බලා ගන්න පුළුවන් මේක mining වෙනවා. ඊළඟට ඔයාලට මේකේ පළවෙනියටම log වුණ කෙනෙක්ට නම් මෙතන මේ තියෙනවා 3 spin කියලා. මේ 3 spin කියන කොට ඉබුවට පස්සේ ඔයාලට මෙතන spin 3ක් තියෙනවා. මේ තුනෙන් මේ මෙහෙම ටච් කරලා තියලා මෙතන මේ ඕපන් කියන එක දුන්නට පස්සේ ඔයාලට ඕපන් වෙනවා. මට දැන් මේ ස්පින් මගේ ස්පින් ඉවරයි. මම ලොග් වෙලා මේ ඔක්කොම කරලා තමයි තියෙන්නේ. ඒකයි මට ඒක නැත්තේ. ඔයාලට ගොඩක් දුරට මේකෙන් TRS 3ක් 10ක් වගේ ගාණක් හොයාගන්න පුළුවන්. මේකේ දවස් 10ක් විතර යද්දි ඔයාලට withdrawal එකක් ගන්න පුළුවන්. ඔයාලට මේකේ කිසිම දෙයක් කරන්න නැහැ. ෆෝන් එකේ data on එකේ තියෙන්න ඕනෙත් නැහැ.
ඈ නෝමල් එකේ තිබ්බට පස්සේ ඒක නිකන් ඔටෝම මයිනින් වෙනවා. ඩේටා ඕනේ නැහැ මයිනින් වෙන්න. ඔයාලට ටික දවසක් ගිහලා ලොග් වෙලා බලන්න පුළුවන්. ඊළඟට මේකට අලුතෙන්ම ආපු අප්ඩේට් එකක් තමයි මේ ස්පීන් වැඩි කරගන්න. මේ ස්පීන් වැඩි කරගන්න විදිය. ඒ ස්පීන් වැඩි කරගන්න තියෙන්නේ පොඩි ක්‍රමයකින්. ඔයාලා මේ මෙතන 33ට එකපාරක් ටච් කරන්න. ටච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් බෝනස් කියලා එකක් තියෙනවා. මේ බෝනස් කියන එකට එකපාරක් ටච් කරාට පස්සේ යටට යනවා. යටට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එකක් තියෙනවා. මේ මෙතන තියෙන්නේ ඔයාලා මේ වෙබ්සයිට් එක ගැන විස්තරයක් කරන්න ඔයාලගේ YouTube channel එකේ. අනිවාර්යයෙන්ම YouTube channel එකේ subscribe 100ට වැඩියෙන් ඉන්න ඕන නැත්තම් බෑ. subscribe 100ට වැඩියෙන් තියෙනවා නම් ඔයාලා මේ වෙබ්සයිට් එක ගැන වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. ඒ වීඩියෝ එක අප්ලෝඩ් කළ ඉවර වෙලා ඒ වීඩියෝ එකේ link එක copy කරන් ඇවිල්ලා මේ පල්ලෙහාට තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතෙන්ට your YouTube link review කියන එකට මෙතෙන්ට paste කරන්න. ඊට පස්සේ paste කරාට පස්සේ ඒ කට්ටිය check කරලා බලලා ඔයාලට මෙතනින් අර free spin හම්බ වෙනවා. ඒ කියන්නේ free spin 500 අතර හම්බ වෙන්නේ. ගොඩක් කට්ටියට 80 ගණන් එහෙමත් හම්බ වෙලා තිබ්බා. 40 ගණන් 80 ගණන් වගේ ගණන් හම්බ වෙලා තිබ්බා. ඒක තමයි මේකේ තියෙන ලේසිකම. ආක දවස් 10ක් ගියොත් මයිනින් වෙන්න මේකෙන් දවස් 2කින් 3කින් ගන්න පුළුවන්. ඒ ඉතින් මේකෙන් ස්පීන් පහට වැඩියෙන් කියන්නේ 500ක් 500න් 15 කියන්නේ 100 ගණන් 200 ගණක් ආවත් කියන්නේ මේ ඔක්කොම එකපාර දෑව ඒකෙන් හම්බුණා නම් එහෙම මාර ගාණක් earn කරන්න පුළුවන්. ඊට පස්සේ අපි යම් මේකේ withdrawal එක ගන්න කොහොමද කියලා බලන්න. ඔයාලා මෙතන මේ withdrawal එක ගන්න තැනට නම් කරන්න තියෙන්නේ. දැන් ඔයාලට මෙතනම බලා ගන්න පුළුවන්. මේකේ withdrawal එක වැටෙන්නේ ඔයාලාට මං කියපු wallet තුනෙන් ඕනම එකක address එකක් දෙන්නේ නැති Tron. ඒ Tron ටික withdrawal වෙන්න ආයේ මෙතන ඔයාලට address මොනවද දෙන්නේ නැහැ. ඔයාලට උඩින් බලා ගන්න පුළුවන්. ඔයාලා දුන්න එකේ address එක ඊළඟට මේකෙන් withdrawal කරන එක වැටෙන්නේ ඔයාගේ ඒ දුන්න ඇඩ්‍රස් එකේ account එකට. ඊට පස්සේ අපි බලමු එහෙනම් මේක කොහොමද ඒක withdrawal එක දාගන්නේ කියලා. මේකේ withdrawal එක දාගන්න අනිවාර්යයෙන්ම minimum Tron 150ක්වත් තියෙන්න ඕන. ඒක තමයි. මේකේ මේ විදියට ගියොත් එහෙම වුණොත් දවස් 10ක් විතර යනවා Tron 150ක් earn වෙන්න. අර මං කිව්ව විදියට කරොත් නම් එච්චර ගාණක් යන්නේ නැහැ. දවස් 10ක් ගියත් කමන්නේ නැහැ. ඔයාලට මේකේ data on වෙලා තියෙන්න ඕනේ නැහැ. මේක phone එකේ හැම වෙලේම run වෙන්න ඕනේ නැහැ. normal මෙතන මේ වෙබ්සයිට් එකකින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා open කරන වෙබ් browser එකේ යහ කොනේ තියෙනවනේ page. ඒ කියන්නේ ඔයාලා open මේව කරන මේ මෙතන කොනේ බලා ගන්න පුළුවන්. ඔයාලා open කරලා තියෙන page. අන්න එතනින් අයින් නොකර තිබ්බනම් ඇති. අනිත් එකේ phone එක data off කරලා ඒ වගේ කරලා තිබ්බා නෑ. අතනින් විතරක් අයින් කරන්න එපා. ඔයාලා log out වුණත් මේ balance එක ඒත් මේව වෙනවා. log out වුණත් මේ balance එක ඒත් earn වෙනවා. මේ විදිහටම earn වෙනවා. ඔයාලට log out වුණත් කරන් තියෙන්නේ එතෙන්ට ගියාට පස්සේ address වන්න ඕනේ. එතනින්ම keyboard එකේම ඔයාලට යටින් බලා ගන්න දෙනවා මේකේ address එක. ඒ address එක දීලි වෙරලා ඔයාලට log වෙන්න පුළුවන්. දැන් මේක withdrawal එකක් ගන්න නම් කරන්න ඕන. ඔයාලට පහළ බලා ගන්න පුළුවන් කොළ පාටට withdrawal කියලා තියෙනවා. මේ withdrawal කියනකොට එකපාරට touch කරන්න. touch කරාට පස්සේ ඔයාලගේ amount එක පින්නනවා. just මෙතන මේ confirm දෙන්න. confirm දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ withdrawal එක 150ක් නෑ. මේ මෙතන බලා ගන්න පුළුවන් TR 150ක් ඕන කියලා. මම මීට කලින් හැම YouTube වීඩියෝ එකක් දැන්නේ මම මේ වෙබ්සයිට් එක ගැන මේව කළා. දැන් මම මේ වීඩියෝ එකෙන්ම තමයි අරකටත් වෙබ්සයිට් එකට link එක දෙන්නේ. ඊට පස්සේ තමයි මේකෙන් මට අර වගේ මේකක් earn වෙන්නේ. මම මේ වගේ ප්‍රමාණයක් ආවොත් මම short video එකක් දානවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම spin කරන short video එකක් දානවා. ඒක මේක අනිවාර්යයෙන්ම ඔයාලට withdrawal ගන්න පුළුවන් site එකක් බය නැතුව මේව කරන්න. පොඩි කාලයක් යයි අර වගේ YouTube වීඩියෝ එකක් නොකර කරොත් දවස් 10ක් වගේ එකක් යයි. ඒක ප්‍රශ්නයක් නෑ. ඔයාලගේ phone එකේ මේ වගේම තියෙන්න ඕනේ නෑ. මේක back කරලා තිබ්බට ප්‍රශ්නයක් නෑ. ඒත් මේක mine වෙනවා. date on එකේ වුණත් තියෙන කිසිම ඕන කමක් නෑ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ මගේ account එක mine වෙනවා. ඒ වගේම මගේ තා emoney වීඩියෝ තියෙනවා මගේ channel එකේ. ඔයාලට playlist පැත්තට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් free data emoney ඒ වගේම අලුතෙන් එන YouTube එකේම update ගැන දාලා තියෙනවා. ඒ වගේ ගොඩක් විදි තියෙනවා. ඔයාලට මේ මං කිව්ව wallet තුනෙන් එකක් හරි හදා ගන්න බැරි නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මං ඒක ගැනත් වීඩියෝ එකක් ගේන්නම්.
මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. මේ වගේ වීඩියෝ එකක් ළඟටම ගෙන්න ගන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් දාගන්න. කියන්න ඕන මේකේ link එක පල්ලෙහා comment section එකේ තියෙන්නේ. අනිවාර්යෙන් comment section එකට ගිහින් බලන්න. එහෙනම් ඔයාලා සියලු දෙනාට සුබ දවසක්.